දැන් ඡන්දේ ලබන සෙනසුරාද මොකද කරන්න? ඔව්, මේ දසදහස් සංඛ්‍යාත ජනතාව දිහා බලපුවාම දිනන එක ගැන නම් සැකයක් නැහැ. ජයග්‍රහණය කරන්න පුළුවන්. හැබැයි අපේ ප්‍රතිවිරුද්ධ පාර්ශවය ඔවුන්ගේ පැත්තෙන් මේ දින 3-4 ඇතුළත ගහන්න පුළුවන් අවලාද, කරන්න පුළුවන් කුමන්ත්‍රණ සියල්ල කරන්න පටන් ගන්නවා. හරිද? සාමාන්‍යයෙන් අපේ රටේ පොදු ජනතාව ජාතිවාදය ආගම්වාදය ප්‍රතික්ෂේප කරා පෞගේ කාලේ. ජාතිවාදයට ආගම්වාදයට වැටීමේ ප්‍රතිවිපාකවලට අපේ රට මුහුණ දුන්න බව දැක්කා. හැබැයි දැන් නැවත මැතිවරණ වේදිකාවට ඒ ජාතිවාදී ආගම්වාදී සටන් පාට ගෙඩලා තිනවා, විශේෂයෙන්ම සජිත් ප්‍රේමදාස. ඔබ දකින්න ඇති ඔහුගේ වේදිකාවට නැගලා තිස්ස අත්තනායක කියනවා, අපි බලයට ආපුවම නුවර පෙරහැර නතර කරනවා කියලා. දැක්කද? ඒවම ඇති මේ සජබි දේශපාලනේ තේරුම් ගන්න. චරිත හේරත් කියන කුරුණෑගල දිස්ත්‍රික් මන්ත්‍රීවරයා කියන අපි ආපුවාම කුරුණෑගල ඇත්කඳ විහාරේ පෙරහැර නතර කරනවා. සජිත් ප්‍රේමදාසට උදව් කරන සමහර හාමුදුරන් වහන්සේලා කියනවා, අපි ආපුවාම දානවීන නතර වෙනවලු. සජිත් ප්‍රේමදාසගේ වේදිකාවට නැගපු නේද සමහර අපේ හාමුදුරන් වහන්සේලා දේශනා කරනවා, අපි ආපුවාම ජාති කොඩිය නැති කරනවලු. ඊට පස්සේ කියනවා ආණ්ඩු ක්‍රියාවස්ථාවේ 9 වෙනි වගන්ති අයින් කරනවලු. අන්න ඒකයි. හරිද? හැබැයි අන්ත ජාතිවාදී සංවිධාන තමන්ගේ වේදිකාවේ උඩ තියාගෙන තමයි මේවා කියන්නේ. දැන් සජිත්ගේ වේදිකාවේ ඒවා කියනකොට රිසාත් බදුද්දීනුත් ඉන්නවා. යාපනයේ TNA නායකයෙක්ත් ඉන්නවා. නේද? ඒ කියන්නේ මොකද්ද මේගොල්ලෝ? මේගොල්ලෝ අද තමන්ගේ මැතිවරණ ව්‍යාපාරයේ අවලාදවලට පමණක් සීමා වෙන තැනට අසරණ වෙලා තියෙනවා. ඒක අසරණ භාවයේ ප්‍රකාශනය, කලබල වීමේ ප්‍රකාශනය. නේද? අනිත් පැත්තේ රනිල් වික්‍රමසිංහ කියනවා, අපි ආපුවම රටේ අස්ථාවර භාවයක් ඇති වෙනවලු. මොකද්ද? ඩොලරේ ඉහළ නැගීලු, තෙල් නැතිවෙයිලු, ගෑස් නැතිවෙයිලු, නේද? ලයිට් නැතිවෙයිලු. දැන් ඒවා නැති කරේ කවුද? ඒවා නැති කරේ ඒගොල්ලෝනේ. රනිල් වික්‍රමසිංහ තමයි 2015 ඉඳන් 2019 දක්වා ලංකාවේ ජාත්‍යන්තර සිරි බැඳුම් කරවලින් ණය අරගෙන තිබුණ ඩොලර් බිලියන 15 හමාරයි. ඒ 15 හමාරෙන් 12 හමාරක්ම ගත්තේ රනිල් වික්‍රමසිංහගේ අවුරුදු 4 හමාරයි. මහින්ද රාජපක්ෂ රන්තිමේ ඩොලර් බිලියන 3යි. ඇත්තටම ඒ ඩොලර් බිලියන 3 මේ වෙනකොට ගෙවලත් ඉවරයි. දැන් ගෙවා ගන්න බැරි සියලු ජාත්‍යන්තර සිරුම් බැඳුම් කර විකුණලා ගත්ත ණය රනිල් වික්‍රමසිංහ ගත්තුවා. එහෙනම් ණය ගෙවා ගන්න බැරුව ඩොලර් හිගයක් ඇති වෙන්න ඒකේ මුල ආරම්භකයා තමයි රනිල් වික්‍රමසිංහ. රනිල් වික්‍රමසිංහ කියනවා, අපි ආපුවම ආර්ථිකය වැටෙනවලු. අපි කියන්නේ රනිල් වික්‍රමසිංහ, ජාතික ජන බලවේගය අපි ආණ්ඩුව එන්නේ ඕගොල්ලෝ වට්ටපු ආර්ථිකය ගොඩනගන්න. මතක තබා ගන්න, ඔයගොල්ලෝ තමයි අපිට පස්සෙන් හිටපු ගොඩක් රටවල් අපි පහු කරගෙන ගියා. දකුණු කොරියාව අපිට පස්සෙන් හිටපු රටක්, වියට්නාමය අපිට පස්සෙන් හිටපු රටක් නේද? ඒ රටවල් මොකද වුනේ? ඒ රටවල් අපි පහු කරගෙන ගියා. මේකල මොකද කරේ? මහජනගේ දේපල හොරකම් කර කර, මහජනගේ දේපල නාස්ති කර කර, රටට දිසි ආර්ථික
සලස්මක් නැතුව ඉබාගාතේ ගෙන යන රටක් බවට පත් කරලා ලෝකෙන් ණය දෙන්නේ නැති රටක් හදලා ලෝකෙන් ගත්ත ණය ගෙවා ගන්න බැරි රටක් හදලා ඉස්පිරිතාල වල බෙහෙත් නැති රටක් හදලා තරුණ තරුණියන්ට රට ඇත්තර යාම හැර වෙන විකල්පයක් නැති තැනකට රට පත් කරලා ව්‍යාපාරක මහතුරුන්ට තමගේ ව්‍යාපාර කඩාවැටෙන තැනට පත් කරලා පාරිසරික අර්බුද හදලා අද කියනවා තව සැරයක් දෙන්නලු අපි කියන්නේ රනිල් සජිත් ඕගොල්ලෝ මේ රටට කරපු හරිය ඇති කරුණා කරලා පැත්තකට වෙන්න අපි ලෑස්ති මේ රට බාර අරගෙන මේ රට එකින් එක ගොඩනගන්න අඩුමතරමේ මහා බැරෑරුම් ජාතික ප්‍රශ්න චුට්ටක් පැත්තකින් තියන්න පොඩ්ඩක් ඒවා පැත්තකින් තියන්න අඩුමතරමේ මේ පාලකයන් සූදානම් වෙන්න ඕනකම තියෙනවනේ සරල ප්‍රශ්න ටිකක් විසඳන්න සරල ඒවා මේ ප්‍රදේශෙට සතියක් වැස්සොත් මොකද වෙන්නේ අකුරැස්ස නගරේ නේද මං අවස්ථා ගණනාවකට ගිහිලා තියෙනවා මේ අකුරැස්ස නගරේ වතුරෙන් පිරිනව අපේ සමන් සහෝදරට ගොඩක් වැඩ තියෙනවා ඒ දවස්වලට ඔබ දන්නව නේද ඒ විතරක් නෙවෙයි අතුරුලිය මාලිම්බඩ තියගොඩ කඹුරු පිටිය මාතරේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය කොටස මේ ඔක්කොම ගම් වතුරට යට වෙනව අඩුමතරමේ දශක ගණනාවක් මේ රට පාලනය කරලා මේ හඳට යන්නේ ඔය පැත්තකින් තියන්නකෝ ඒවා පැත්තකින් තියන්න මේ වැටෙන වතුර ටික කළමනාකරණය කරලා මේ පළාත්වල ගම් වතුරෙන් නිදහස් කර ගැනීම සඳහාවත් වැඩපිළිවෙලක් තිබුණේ දැන් ඊයේ පෙරේද ඇවිල්ලා ඩලස් සලහ පෙරුම ආය කියනවා සජිත් ප්‍රේමදාස ගාව තියෙන ප්ලෑන් එකක් හරි සජිත් ගාව ප්ලෑන් එක තියෙන කලින් ඩලස් ඔයා 94 ඉඳන් පොල් ගෑවද චන්ද්‍රිකාගේ ආණ්ඩුවේ තිටිය මහින්දගේ ආණ්ඩුවේ තිටිය ගෝඨාභයගේ ආණ්ඩුවේ තිටිය දැන් ඩලස් සලහ පෙරුම කියනවා සජිත් ගාව තියෙන මරු ප්ලෑන් එකක් කිව්වනේ ඩලස් මේ අකුරැස්සෙමද මන්ද කිව්වේ අකුරැස්සෙමද කිව්වේ නෑ මතක තබා ගන්න මේ ලවණ බාධකයේ තියෙන අඩුපාඩු ඉවත් කරලා මේ පළාත් ගම් වතුරෙන් යටවීම මුළුමනින්ම නිදහස් කරගන්නේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුව හරියට බලන්න ඕනකම තියෙනවා ඒ විතරක් නෙවෙයි අපිට තියෙන ලොකු වැඩ කොටසක් සැප්තැම්බර් මාසේ 21 වෙනිදා ජයග්‍රහණේ ගැන අපිට සැකයක් තියෙනවද නෑ දිනනවා දිනන එක නම් දිනන්න ඕනේ ආයේ හරිද? ඔව් හරිද? දන්නවනේ. හරිද? මේක දෙන්න ඕන. ඊළඟ අපි මේ රට පියවරෙන් පියවර හදන්න පටන් ගන්න ඕන. ජයග්‍රහණයෙන් පසුව අපේ රටේ තිබෙන දේශපාලන සංස්කෘතිය තමයි පරාද වෙන අයට හිංසා කිරීම. ඉස්සර අපිට මතකයි ගෙවල් ගිනි තියෙනවා. අනිත් පක්ෂවලට අයට පහර දෙනවා. වෙඩි තියෙනවා සීටීබි එකේ නම් කළු තෙල් වලින් ආවනවා වරාය නම් වැඩට එන්න දෙන්නේ සමෘද්ධි ලැබුණා නම් සමෘද්ධිය කපන්න උත්සාහ කරනවා රස්සාවක් කර කර හිටියනම් අම්පාරට මාරු කරනවා ඉස්සර මේමයි පලිගත්ති එනිසා මේ රටේ තිබුණේ ජයග්‍රහයක විසින් පරාජ වෙන කණ්ඩායමෙන් පලිගන්න ඉතිහාසයක් මොකද කරන්න ඕන අපි මේ රට ගොඩනගන්න ගොඩක් දේවල් වෙනස් කරන්න ඕන අන්න ඒ වැඩෙත් වෙනස් කරන්න ඕන සැප්තැම්බර් මාසේ 22 වෙනිදා ජයග්‍රහණයෙන් පස්සේ කිසිදු කෙනෙකුට හානියක් නියතුඩකින් හානියක් සිද්ධ වෙන්න ඉඩ දෙන්න එපා ඊළඟ අපි මූලික දැන් අපි රට ගොඩනැගීම සඳහා සැලසුම් තිබෙනවා හැබැයි මේ සැලසුම් ක්‍රියාත්මක කිරීම සඳහා තමුන්වහන්සේලා කවුරුත් දන්නවා යම් කාලයක් ගත වෙන බව මොකද අපි බලය ගන්නෙ මැජික් පොල්ලක් අතේ තියාගෙන නෙවෙයි. අපි බලය ගන්නෙ ඉන්ද්‍රජාලිකයක් ලෙස නෙවෙයි. අපි බලය ගන්නෙ මහා හාස්කම් මන්ත්‍ර තියන අය ලෙස නෙවෙයි. අපි බලය ගන්නෙ සාමාන්‍ය මිනිස්සු හැටියට. ඒ නිසා මේ කඩාවැටුණු රට ගොඩනැගීම සඳහා පියවරෙන් පියවර අපි සැලසුම් හදලා ක්‍රියාත්මක කරන්න ඕන. හැබැයි එතකන් ජනතාවට මූලික අවශ්‍යතා සපුරන්න ඕන. රනිල් වික්‍රමසිංහ නම් කියනවා
දෙදා සතලිස් සටේ රටයා හදනවා එතකං ඉන්ඩ කියලා. දෙදා සතලිස් සට වෙනෝ රනිල් වික්‍රමසිකට අනු නමේ. අපි ප්‍රාර්ථනා කරන දෙදා සතලිස් සට වෙනකන් ජීවත්වෙන්ඩ කියලා. හැබැයි සමහරව ප්‍රාර්ථනාම මදිනි නේද? හැබ අපට ජීවත්වනොත් හොඳයි. හතලිස් සටේදී හැදුවද කෙළහන්ද නේද? නෑ. රට හදන්න ඔවු වැඩසටහනක් ඕන යම් කාලයක් යනවා. හැබැයි එතකන් ජනතාව බලාගණ්ඩ ඕන. අන්න ජාතික ජනබලවේගේ ආණ්ඩුව රට හදන සැලසුම් ක්‍රියාත්මක කරලා රට හදාගන්නා තෙක් අපි මොකද කරන්නේ? ආහාර අධ්‍යාපනය සෞඛ්‍ය සඳහා වැය වෙන මේ ඇතුළු කරලා තියෙන වැඩ්බද්ද මුළුමනින්ම අයින් කරනවා. මොකද මේ මිලට ආහාර අරගෙන ජීවත් වෙන්න බෑ. මේ මිලට පාසල් උපකරණ අරගෙන දරුවන්ට උගන්වන්න බෑ.